ඉස්සෙල්ලම ලංකාවේ වැලි වැඩ ප්‍රඩක්් එකක් එක්ස්පෝට් කරන පටන් ගන්නවා. මිනිස්සු හිතනවා මේ විනිමය අනුපාතය තීරණය වෙන්නේ ආනයන සහ අපනයන මත කියලා. අපේ තියෙන නිෂ්පාදන නව ප්‍රවණතාවකින් ඉදිරිපත් කරන්න ඕනේ. සමස්ත ආනයන වියදම ඇමරිකානු ඩොලර් බිලියන 22යි. මේ ආර්ථික අර්බුදය තවදුරටත් උග්‍ර වීමක් මිසක් මේකට විසඳුමක් කොයිම වෙලාවකවත් හම්බෙන්නේ නැහැ. ලංකාවේ නිෂ්පාදකයෝ නිෂ්පාදන විකුණ ගන්න බැරුව ඉන්නවද? ඇයි? ලංකාවට තියෙන දේවලුත් ලංකාව ආනයනය කරනවා. අපි කොහොමද මේ කොස්ට් ඔෆ් ප්‍රොඩක්ෂන් අඩු කරගන්නේ කියලා. මෙතන තමයි අපිට වැරදි තැන. අයිබෝන් Untold Story of Youth Wisdom. This is Charna TV Sitala Itala, Sri Lanka's number one prime-time intellectual program of the youth. රටේ ලෝකයේ ප්‍රශ්න පිළිබඳව කාලෝචිත ගැටලු පිළිබඳව බුද්ධිගෝචර තරුණයින් ඔබට ආමන්ත්‍රණය කරන යුගයේ වැඩසටහන මේ චරණ ටීවී ඔබට ගෙනෙන සීතල ඉතල වැඩසටහන. Now Hiranya, looking at today's topic, let's talk about Sri Lanka. This is the famous topic because as a citizen of this country, we have a question. We have so many questions about Sri Lanka. Now today's question is, a production economy, will it be a validate topic to introduce in this country? Because Sri Lanka being Sri Lanka, we have a vast economy, but still, we are not describing it correctly. We are not focusing on the main factors, major factors that can actually change our country. So Hiranya, what do you think? What should we talk about in Sitala Itala's topic today? නහන් දැන් ලංකාවේ පවතින ආර්ථිකයත් එක්ක අපි අපනයනයට යොමු වෙනවද නැත්නම් ආනයනය තුළම ජීවත් වෙනවද නැත්නම් මේ දෙකම ඒකාබද්ධව යන ගමනකට යනවද කියන එක කතා කරන්නට අවශ්‍ය අපි ඒ වෙනුවෙන් අද සීතල ඉතල වැඩසටහන සූදානම් කරගෙන ඉන්නවා කණ්ඩායම් දෙකක්. මේ කණ්ඩායම් දෙක මේ මාතෘකාව බොහොම කාලීනව ඛණ්ඩනයන් දෙකකට ඛණ්ඩනය කරගෙන තියෙනවා. මේ පිළිබඳව මේ කණ්ඩායම් දෙක කතා බහ කරන්න සූදානම් වෙනවා. ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්න සූදානම් වෙනවා. මේ අතර අපේ පළවෙනි කණ්ඩායම කතා කරන්න සූදානම් වෙන්නේ ශ්‍රී ලාංකිකයන් වන අපි භාවිතා කරන භාණ්ඩ සහ අමුද්‍රව්‍ය විශේෂයෙන්ම වෙනත් රටවල් වලින් ආනයනය කරන භාණ්ඩ සහ අමුද්‍රව්‍ය අපි රට තුළම නිෂ්පාදනය කරනවද කියන කාරණය පිළිබඳව ඒත් එක්කම ලහන් අපේ දෙවනි කණ්ඩායම කතා කරන්න සූදානම් වෙන්නේ ආර්ථික. එතකොට ආර්ථික ගත්තාම ඒක අපනයනය මූලික කරගෙන අපි නිෂ්පාදනය කරන්නේ කොහොමද කිරීම පිළිබඳව තමයි අපි ඇත්තම කතා කරන්නේ අපේ දෙවනි කණ්ඩායම. එතකොට අපි තවත් කාලය ගන්නෙ නැතුව අපේ කණ්ඩායම් දෙක අඳුනගමු. ලහන් දැන් අපි අද අපිත් එක්ක සීතල ඉතල වැඩසටහනේදී අදහස් ඉදිරිපත් කරන කණ්ඩායම් දෙක අඳුනගත්තා. මීට අමතරව ලහන් අපිත් එක්ක එකතු වෙනවාද විශේෂ සම්පත්දායකෙක් මේ මාතෘකාවට අදාළව අපිත් එක්ක එකතු වෙනවා. ඒ වගේම ඔහුගේ අදහස් ඉදිරිපත් කරන්න අපි එතුමන්වත් අඳුරගමු. අනිවාර්යෙන් කරන්න. So to introduce our guest speaker today, it is none other than the founder and also the chairman of Lassana Flora and Lassana Flora, group of companies. It is Dr. Lasantha Malavige. Aibowan, Doctor. Aibowan. Doctor, to start off this topic about production economy, what do you think the relevance of production economy to Sri Lanka? I think the production economy is very, very relevant to Sri Lankan context because as a country, we could have eliminated poverty and we could have been a developed country by now, looking at our resources, natural resources, human capital. And where we went wrong, I think one of the reasons is the lack of entrepreneurship. And this production economy, why we are lacking in our production economy is mainly because of a lack of entrepreneurship. So I think this is a very good discussion, very, very good initiative to create interest and also create discussions among the youth and them getting interested in a production economy and taking Sri Lanka to the next level. I think historically, we are, as a country, when you look at our education system,
what has happened is all those the bright students have become professionals. I think that is what the colonial rulers wanted us to do, because they wanted workers, professionals, but not entrepreneurs, not philosophers, scientists, or even politicians. So I think this is very relevant, so that you create interest among the youth to become entrepreneurs and to address our country's challenges, especially in terms of the production, production economy. Exactly, Doctor. Thank you very much for your, actually, the introduction towards our topic, because it's not just the introduction, but we'll be having discussions and your inputs between our teams as well. Yeah. So thank you very much, Doctor, for your introduction towards our topic. Hiranya, so I think it's time to go towards our two teams that have been selected. And like Doctor mentioned, we'll be talking about entrepreneurship and how entrepreneurship can affect the production economy as well. ඔව් ලහන් දැන් අපි කණ්ඩායම් දෙක කතා කරන්න සූදානම් වෙන්නේ මාතෘකා පිළිබඳව කතා කරා මම දැන් සූදානම් වෙන්නේ මේ කණ්ඩායම් දෙකට උන්ගේ අදහස් ඉදිරිපත් කරන්න මුලින්ම අවස්ථාව හිමි වෙන්නේ කොයි කණ්ඩායමටද කියන එක අපි නිර්ණය කරන්න එහෙම නැත්නම් අපි තෝරා ගන්න තමයි සූදානම් වෙන්නේ මේ කණ්ඩායම් දෙකටම අවස්ථාව තියෙනවා ඔවුන්ට මුලින්ම කතා කරන්න අවස්ථාව හිමි වෙනවද නැත්නම් දෙවනියටද ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්න අවස්ථාව හිමි වෙන්නේ කියන එක බලන්න අපි බලමු හොඳයි අපි බලමු අපි මේ වෙනකොට කණ්ඩායම් A සහ B විදිහට වෙන් කරගෙන තියෙනවා මුලින්ම අවස්ථාව හිමි වෙන්නේ ටීම් A ටුහාන් ප්‍රමුඛ කණ්ඩායමට ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්න Thank you Hiranya and thank you Lahan දැන් අපි අද ටොපික්ස් දෙකට තියෙන්නේ අපි කොහොමද ලංකාවේ අපේ අනිත් ටීම් එක කතා කරයි ලංකාවේ කොහොමද අපි පාවිච්චි කරන්නේ අපි විසින් හදාගන්නේ and අපිට කතා කරන්න තියෙන්නේ ලංකාවේ කොහොමද export based economy එකක් හදන්නේ කියලා දැන් ලංකාවේ අපි විසින් අපි ඉම්පෝට් කරන හදන එක එච්චර මෙච්චර ප්‍රැක්ටිකල් නෑ මොකද අපි දැන් ග්‍රාෆ් එක බලුවොත් එහෙම ලංකාවේ ඉම්පෝට් කරන ප්‍රධාන කොම්පෝනන්ට් එක තියෙන්නේ පෙට්‍රෝලියම් ප්‍රොඩක්ට්ස් ලංකාවේ හදන්න බෑ and ඊට පස්සේ ලොකුවට තියෙන්නේ අපි ලංකාවට එක්ස්පෝර්ට් කරන්න අවශ්‍ය ඇංගලොම් කර්මාන්තයට අවශ්‍ය දේවල් රෝ මටීරියල්ස් තමයි ඊළඟට අපි ඉම්පෝට් කරන්නේ ඒකත් ලංකාවේ හදන්න තියෙන චාන්ස් එක තිබ්බට බට් ඊට වඩා ගොඩක් දැන් චීනයට අපි එකයි බිලියන එකකට මිනිස්සුන් හදන එකෙන් කෑල්ලක් ගන්න එක ලාභයි ඉකොනොමික්ස් ඔෆ් ස්කේල් නිසා ලංකාවේ මිලියන 22කට එක හදනවට වඩා ඒකට ලංකාවේ අපි විසින් අපි යම් තාක් දුරට දෙයක් හදන්න පුළුවන් වුණාට ලංකාවේ ට්‍රේඩ් ඩෙෆිසිට් එකට ඒක මීනින්ෆුලි වෙනස් වෙන තරම් දෙයක් අපේ ලංකාවේ ඇත්තටම හදන්න දෙන චාන්ස් එක ගොඩක් අඩුයි හැබැයි අපිට කරන්න එක දෙයක් තියෙනවා ඒ තමයි අපිට ලංකාවේ ස්පෙෂලයිස් මොකක් හරි ප්‍රොඩක්ට් එකක් එක්ස්පෝර්ට් ප්‍රොඩක්ට් එකක් හරි සර්විස් එකක් හරි එක්ස්පෝර්ට් කරන්න පුළුවන් නම් අපි අරකට ඉම්පෝර්ට් කරන්න අවශ්‍යකට අවශ්‍ය මුදල් අපිට අන්න ඒක එක්ස්පෝර්ට් කරලා හදා ගන්න පුළුවන් මොකද අපි බැලුවොත් එම ඇමරිකාව ඉංගලන්ත වගේ රටවල් ඒගොල්ලන්ට තියෙන ට්‍රේඩ් ඩෙෆිසිට් එකක් හැබැයි ඒගොල්ලෝ අර අනිත් දේවල් ප්‍රොඩක්ට් ඇන්ඩ් සර්විසස් එක්ස්පෝර්ට් කරන නිසා ඒගොල්ලන්ට ඉන්වෙස්ට්මන්ට් වෙන නිසා ඒගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් නැහැ හැබැයි අපි ඒක කරන්න නම් දැන් තියෙන එක්ස්පෝර්ට් වල අඩුම ගානේ අපි චේන්ජස් ටික පොඩි චේන්ජස් ටිකක්වත් කරන්න ඕනේ රටක් ඉස්සෙල්ලම එක්ස්පෝර්ට් කරන්න ගන්න නැත්නම් තමන්ගේ රටේ ප්‍රාචීර ගන්න ගන්න ඇග්‍රේරියන් එහෙම නැත්නම් කෘෂිකාර්මික ප්‍රොඩක්ට්ස් ඊට පස්සේ කාර්මික රටක් වෙලා සර්විස් බේස් රටක් වෙලා ඊට පස්සේ සමහර රටකින් නොලෙජ් බේස් රටක් වෙන්න පුළුවන් කියලා ලංකාව අපි ටෙක්ස්ටයිල් එක්ස්පෝර්ට් කරාට අපි එක්ස්පෝර්ට් වලින් 50%ක් විතර තිබ්බට ටෙක්ස්ටයිල්ස් ඇත්තට මේ බිලියන 6න් අපි ඒ වගේම බිලියන 3ක් ඉම්පෝර්ට් කරනවා ඒකට අවශ්‍ය රෝ මටීරියල්ස් දැන් අපි ඒකට ඉන්ක්ලූඩ් කරන්නේ නැහැ ඒකට අපෝෂන් කරන්න පුළුවන් ඒකට දාන්න පුළුවන් පෙට්‍රෝලියම් වගේ අනිත් ප්‍රොඩක්ට්ස් වලින් යන පිරිය අපි එකට දාන්න එතකොට අපි ඇත්තටම බිලියන 6ක් එක්ස්පෝර්ට් කරාට ටෙක්ස්ටයිල්ස් ඒකේ පොඩි ප්‍රමාණයක් තමයි ලංකාවේ වැලියු ඇඩිෂන් එකක් විදියට තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම ලංකාවේ වැලියු ඇඩඩ් ප්‍රොඩක්ට් එකක් එක්ස්පෝර්ට් කරන්න පටන් ගන්න ඕනේ. දෙවෙනි එක තමයි අපි දැන් උදාහරණයක් විදියට අපි රබර් එක්ස්පෝර්ට් කරලා ටයර්ස් ඉම්පෝර්ට් කරනවා. එතකොට ඒ වගේ කෘෂිකාර්මික ප්‍රොඩක්ට්ස් වලින් එක්ස්පෝර්ට් කරන දේවල් අපි ඉස්සෙල්ලා වැලියු ඇඩිෂන් එකක් කරලා එක්ස්පෝර්ට් කරනන් තමයි ඒක ට්‍රේඩ් ඩෙෆිසිට් එකට මාජින් එකක් විදියට අපිට ඇත්තටම මීනින්ෆුලි ඇඩ් කරන්න පුළුවන්. ඊට අමතරව මේ ඔක්කොම කරන්න කලින් රජය විසින් කරන්න කර යුතු පියවර කීපයක් තියෙනවා. එකක් තමයි ලංකාවේ ට්‍රේඩ් පාර්ට්නර්ස්ලා බැලුවොත් එහෙම අපි ඊළඟ ස්ලයිඩ් එකට ගියොත් එහෙම ට්‍රේඩ් පාර්ට්නර්ස්ලා බැලුවොත් අපි ඇත්තටම එක්ස්පෝර්ට් කරන්නේ US, UK and Europe වලට. මේ අපි ඉම්පෝර්ට් කරන්නේ ඉන්දියා and China වලට. එහෙම කියලා හරියන්නේ නැහැ. මොකද සිමෙට්‍රිකල් රිලේෂන්ෂිප් එකක් තියාගන්න ඕනේ. අපි අපේ ට්‍රේඩ් පාර්ට්නර්ස්ලත් එක්ක අපි එක්ස්පෝර්ට් කරන්නේ. ඒ වගේ ට්‍රේඩ් ඇග්‍රීමන්ට්ස් ඊට අමතරව අවශ්‍ය යටිදල පහසුකම් කීපයක් තියෙනවා and අපි කාල වෙලා අවසන් නිසා අපි ඒවා ඩිස්කෂන් රවුන්ඩ් එක ගමු. එතකොට අඩුම ගානේ අපිට ඉම්පෝර්ට් සම්පූර්ණයෙන් නැති කරන්න බැරි වුණත් අඩුම ගානේ ට්‍රේඩ් ඩෙෆිසිට් එක අඩු කරන්න හරි පුළුවන්. මොකද ඇත්තටම අපි ඔගේ කරන්ට් account එකේ බැලන්ස් එක තියෙන්නේ $1.4 billion විතර.
ඕකර සර්විස් බේස් එක්ස්පෝර්ට්ස් වලින් මොනහරි කරලා මැනේජ් කරගන්න පුළුවන් වෙන්න ඕනේ. අන් මගේ ටීම් එකේ අනිත් සහෝදර දෙන්න මිත්‍ර දෙන්න ඒ සම්බන්ධයෙන් කතා කරයි. ස්තුතියි. අයිබෝවන්, අපේ රටේ සමස්ත මිනිස්සු කොට්ටාසේ ගත්තොත් බහුතරයක් හිතන්නේ අපනයනය හොඳයි, ආනයනය හොඳ නෑ කියන එක. ඉතින් අපි ඒක බැලුවම එක පැත්තකින් සාධාරණයි. අපි දන්නවා 1977 විවෘත ආර්ථිකයත් එක්ක විවෘත ආර්ථිකයේදී විදේශ විනිමය අනුපාතය 100%කින් අවප්‍රමාණය වෙනවා. ඒ කියන්නේ රුපියල් 7ට තිබ්බ ඩොලර් එක රුපියල් 14 දවට පරිවර්තනය වෙනවා. ඉතින් මිනිස්සු හිතනවා මේ විනිමය අනුපාතය තීරණය වෙන්නේ ආනයන සහ අපනයන මත කියලා. ඉතින් ඒ නිසා මේ මිනිස්සු බහුතරය මත අපනයනය හොඳයි, ආනයනය හොඳ නෑ කියන එක. හැබැයි අපි කතා කරොත් එහෙම රටේ නිෂ්පාදන සම්පත් භාවිතා කරලා අපිට හදන්න පුළුවන් කාර්යක්ෂම භාණ්ඩ මොනවද? ඒ භාණ්ඩ අපනයනය කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි ඇඟලුම් තමයි වැඩිපුරම අපනයනය කරන්නේ. ඉතින් අපි ඇඟලුම් අපනයනය කරනකොට අපි ඇමරිකාවට යවනවා නම් අපි ඇමරිකාව දෘෂ්ටි කෝණයෙන් බැලුවොත් මේගොල්ලන්ට එක ආනයනය. ඒතර ඒ රට ඒ භාණ්ඩ ආනයනය කරන්න හේතු සාධක ඒගොල්ලන්ට රටට අඩු පිරිවැයකින් අපේ රටින් ගන්න පුළුවන් නිසා. ඉතින් අපේ රටට අපි උදාහරණයක් විතර ගත්තොත් එහෙම අපි පෑනක් නිෂ්පාදනය කරන්න කියලා ගමු. මේ පෑන නිෂ්පාදනය කරන්න අපේ රට රුපියල් 100ක් යනකොට ඒ රට රුපියල් 50කින් නිෂ්පාදනය කරන්න පුළුවන් නම් අපි බලන්න ඕනේ ඒ රටින් භාණ්ඩය ආනයනය කරගෙන අපේ රටේ නිෂ්පාදන සම්පත් භාවිතා කරලා හදන්න පුළුවන් උපරිම දේවල් ටික හදන්න. ඒතොර අඩු පිරිවැයකින් ගන්න පුළුවන් නම් අපි පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ ඒ අඩු පිරිවැය භාණ්ඩය ආනයනය කරන්න. ඉතින් මම හිතනවා ආනයන අපනයන ගත්තාම මේ එක හා සමාන වටිනාකමක් තියෙනවා. නිකන් උදාහරණයක් විදිහට කතුරක් ගත්තොත් එහෙම මේ කතුරේ උඩතලය සහ යටතලය වගේ තමයි ආනයන අපනයන කියන්නේ රටකට. තාමත්ම එක හා සමාන වැදගත්කමක් තමයි හම්බ වෙන්නේ. ඉතින් අපි පුළුවන් තරම් බලන්න ඕනේ අපනයනේ දියුණු කරනකොට අපේ මේ යටිතල පහසුකම් කොහොමද අපි වර්ධනය කරගන්නේ කියලා. ඒකට අපි දන්නවා අපේ තියෙනවා බැංකු ශේත්‍රය ගත්තොත් අපිට බැංකු ණය නැත්නම් අපිට රක්ෂණය ඉතාමත් වැදගත් දෙයක්. මේ මිනිස්සු ගොඩක් අපනයනය කරනකොට මේ රක්ෂණයත් එක්ක ගොඩක් අපහසුතාවයට පත් වෙනවා. සමහර අය අපනයනය කරනකොට භාණ්ඩය නැවගාවට විතරයි රක්ෂණය කරන්නේ. ඒතොර නැව යනකොට එතන අනතුරක් වුණොත් එමේ මේ මිනිස්සු අපහසුතාවයට පත් වෙනවා. එතකොට අපි ජාත්‍යන්තර නීතියට අනුව තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ දැන අවබෝධයක් නැහැ. ඉතින් ඒ වගේම තමයි වරාය. මේ අඩිතල පාසුකම් ගත්තාම මේ වරාය ප්‍රොසෙස් එක ටිකක් වැඩි. මේ ඔන්ලයින් සිස්ටම් එකක් දාලා අපේ වෙන රටවල් වල ගත්තොත් එහෙම ඔන්ලයින් එකෙන් ටග් ගාලා බාණ්ඩ අපනයනය කරගන්න පුළුවන්. නමුත් අපේ රටේ ඒ ඔන්ලයින් සිස්ටම් එක පොඩක් තාම නැහැ. ඉතින් ඒ වගේ යටිතල පාසුකම් ටික දියුණු කරලා සංවේදන අපේ අපනයන ක්‍රියාවලිය ඉතාමත් වැඩි. ඉතින් මේක පොඩක් අඩු කරලා පුළුවන් තරම් අපනයනයේ මිනිසුන්ව දැනුවත් කරලා මේ ක්‍රියාවලිය ලිහිල් කරලා පුළුවන් තරම් මේක කරොත් අපේ රටේ පුළුවන් තරම් අපනයනය වැඩි කරලා ආනයනය පුළුවන් තරම් ඒකට ගෙන්නන්න පුළුවන්. මේ දෙක එක හා සමානව කරලා අපේ රට ඉතාමත් ඉක්මනින් දියුණු කරන්න පුළුවන් රටක්. ස්තුතියි. අයිබෝවන්, දැන් අපේ මාතෘකාව වෙන්නේ ව්‍යවසායකත්වය, නිෂ්පාදන ආර්ථිකය සහ ව්‍යවසායකත්වය. එතකොට මේ ව්‍යවසායකත්වය කියන කාරණාවේදී අපිට වැදගත් වෙනවා මේ ව්‍යවසායකයෙක් කියලා කියන්නේ හැමතිස්සම යම්කිසි නිෂ්පාදනයක් සිදු කරන, ඒ වගේම අවධානම් දරා ගන්න පුළුවන්, ආර්ථික අවිනිශ්චිතතා කළමනාකරණය කරගන්න පුළුවන් පුද්ගලෙක් වෙන්න ඕන. එතකොට අපි අලුතෙන් දෙයක් නිෂ්පාදනය කරනවට වඩා මම හිතනවා අපිට මේ පවතින අවධානම් සහගත ආර්ථික රටාවත් එක්ක මම හිතනවා අපේ රටේ මේ පවතින නිෂ්පාදනවල තව අපිට ගන්න පුළුවන් ප්‍රවණතා මොනවද කියන කාරණාව ගැන අපි සැලකිලිමත් විය යුතුයි කියලා. ඉතින් එහෙම කියන කතා කරනකොට අපිට මතක් වෙනවා අපේ නිෂ්පාදන. නිෂ්පාදන ගත්තොත් ශ්‍රී ලංකාව තුළ ප්‍රධාන වශයෙන් තේ, පොල්, රබර්, ඒ වගේම කුළුබඩු, මැණික් මේ වගේ නිෂ්පාදන කීපයක්ම රෙදිපිලි ප්‍රධාන වශයෙන් අපි අපනයනය කරනවා. එතකොට මේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි අපේ රට තුළ නිෂ්පාදනය වෙන්නේ. එතකොට අපි පිටරටින් ආනයනය කරන දේවල් රටේ නිෂ්පාදනය කරන්න යනකොට අපිට සැලකිලිමත් වෙන්න ඕන ගොඩක් තැන් තියෙනවා. ඒ කියන්නේ අපිට අපේ සම්පත් පරිභෝජනය වගේ මේකට යන කොස්ට් එක මේ දේවල් හැම දෙයකම අපිට හිතන්න ඕන. ඒ නිසා තමයි මම යෝජනා කරන්නේ අපි අපේ තියෙන නිෂ්පාදන නව ප්‍රවණතාවකින් ඉදිරිපත් කරන්න ඕනේ. ඒකට අපිට කරන්න පුළුවන් හොඳ සොලියුෂන් එකක් තමයි මේ ප්‍රොඩක්ට් වේරියේෂන් කියන එක. එතකොට ප්‍රොඩක්ට් රේන්ජ් එක අපිට වැඩි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි තේ ගත්තොත් එහෙම තේ අපිට බ්ලැක් ටී, වයිට් ටී, හර්බල් ටී වගේ විදිහට විවිධාකාරයෙන් විවිධාංගීකරණීය පාරිභෝගික කොට්ටාසයක් ආකර්ෂණය කරගන්න ආකාරයෙන් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒකෙම ශ්‍රී ලංකාව ගත්තොත් එහෙම සේවාංශය ගත්තොත් ශ්‍රී ලංකාවේ සේවාංශයට ඉන්න පිරිස වැඩි. මොකද අපේ
ලේබ කොස්ට් එක ලංකාවේ සාමාන්‍යයෙන් කම්පෙයාර් කරොත් අපි අඩුයි. ඒ නිසා අපිට සර්විස් පැත්තෙන් වැඩිපුර දේවල් එක්ස්පෝට් කරන්න පුළුවන් කියන තැන මම ඉන්නවා. එතකොට අපි දන්නවා IT සෙක්ට් එක ගොඩක් ලංකාවේ සර්විස් බේස්ඩ් පැතිකඩක් තමයි මේ IT කියලා කියන්නේ. එතකොට මේ IT වල අපේ ලංකා ලෝකේ ට්‍රෙන්ඩින් වෙච්ච ඒරියාස් තමයි මේ ගිග් ඉකොනොමි කියලා කියන්නේ. ගිග් ඉකොනොමි එක එවගේම රිමෝට් වර්ක්, ඒ කියන්නේ මේ ෆ්‍රීඩම් එකත් එක්ක තමන්ට වැඩ කරන්න පුළුවන් ලෝකේ ඕන තැනක ඉඳලා. එතකොට අපි ඉස්සෙල්ල බලන්න ඕන අපේ වර්ක් ෆෝස් එක රිටේන් කරගන්න ලංකාව ඇතුලේ. රිටේන් කරගත්තොත් තමයි ඒගොල්ලෝගේ ෆුල් කැපැසිටි එක අපිට අරගෙන අපේ සේවය පිටරටවලට එක්ස්පෝට් කරන්න පුළුවන්. ඊට අමතරව ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක ගත්තොත් එහෙම ගොඩක් වැදගත් සර්විස් එකක්. ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ එකෝ ටුවරිසම් කියලා කියන්නේ තවත් එකක්. ඒ කියන්නේ මේ ස්වභාව ධර්මයේ තියෙන වැදගත්කම බයොලොජිකලි වැලියු එක අපි ටුවරිස්ලට දීලා ඒක ඔස්සේ ඒගොල්ලොන්ව අපි ලංකාවට කැඳවනවා. මොකද මේ බයොලොජිකල් වැලියු එකත් එක්ක ඒගොල්ලොන්ගේ ඔළුවට මයින්ඩ් එකට ගොඩක් දේවල් එකතු වෙනවා. ඉතින් ඒ නිසා මං හිතනවා ඒක එක පැත්තකින් SDG එකටත් බලපාන, SDG ගෝල්ස් එක අපිට අචීව් කරගන්නත් පුළුවන්. ඉතින් ඒ ත්‍රූ මම හිතනවා මේ විදිහට අර පවතින නිෂ්පාදන නිර්මාණාත්මකව අපි ඉදිරිපත් කරොත් එහෙම අපිට තියෙන නිෂ්පාදන වලින් වැඩිදුරටත් ප්‍රොෆිට් එකක් හම්බ කරගන්න පුළුවන් කියලා. ඉතින් අපි ඉදිරියටත් කතා කරමු ඩිස්කෂන් එකේදී. බොහොම ස්තුතියි. So Hiranya, I think the first team, they introduced their weave to this topic, basically about how exports, how our production, our economy can be based upon exports and how they can bring in. I think now they talked about entrepreneurship, and also Tuhan added another, actually an important point, I would say, about how to add value to whatever the exports that we are bringing out from our country. So I think that's more to the, towards this topic. This is just a part of the topic because we have another team to discuss another part towards this topic. Hiranya? Oh, දැන් ගලහන අපි ටීම් එකත් එක්ක කතා කරා ශ්‍රී ලංකාව තුල කොයි විදිහටද අපි පිටරටින් ආනයනය කරන බාහිර නිෂ්පාදනය කරගන්න අවශ්‍ය වෙන්නේ, ඒ පිළිබඳව මොන වගේ ඉඩකඩක්ද ලංකාව තුල පවතින්නේ කියන කරුණ පිළිබඳව අපේ ටීම් B සූදානමින් ඔවුන්ට අදාළ මාතෘකාව පිළිබඳව කතා කරන්න. අපි ඊට කලින් කෙටි විරාමයක් ලබාගෙන ඉමු. You're watching Charana TV Seetala Ithala. So today's topic is production economy. How can we base production economy in a country like Sri Lanka, and how entrepreneurship can help this production economy? So we are done with team A. ඔව් ලහන, අපි දැක්ක විරාමයට කලින් අපේ ටීම් ඒ ඔවුන්ගේ මාතෘකාව යටතේ අදහස් ඉදිරිපත් කළා. අපි දැන් සූදානම් වෙන්නේ ටීම් බී ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්නේ මොන විදිහටද, කොයි මාතෘකාව යටතේ කියන කරුණ ඔබට ගෙනෙන්න. ඔවුන් සූදානම් වෙන්නේ ශ්‍රී ලාංකීය ජනතාව විසින් පරිභෝජනය කරන වෙනත් රටවල් මගින් මෙරටට ආනයනය කරන භාණ්ඩ හා අමුද්‍රව්‍ය මෙරට තුළම නිෂ්පාදනය කරගන්නේ කොයි විදිහටද කියන කරුණ පිළිබඳව ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්න මේ අවස්ථාව ටීම් බී වෙනුවෙන්. දකුණු ආසියානු කලාපයේ රටවල් කිහිපයක සමස්ථාපනයන ආදායම් පොඩ්ඩක් අපි මෙසල බලමු. පකිස්තානයේ ඩොලර් බිලියන 39.5යි, බංග්ලාදේශයේ ඩොලර් බිලියන 59.8යි, අසල්වැසි ඉන්දියාවේ සමස්ථාපනයන ආදායම ඩොලර් බිලියන 778යි. අපි බලමු අද ලැබිලා තියෙන මාතෘකාව. නිෂ්පාදන ආර්ථිකයේ ව්‍යවසායකත්වය, ශ්‍රී ලාංකීය ජනතාව විසින් පරිභෝජනය කරන වෙනත් රටවල් මගින් මෙරටට ආනයනය කරන භාණ්ඩ හා අමුද්‍රව්‍ය රට තුළම නිෂ්පාදනය කිරීම. මේ මාතෘකාවත් එක්ක අපි කතා කරගෙන යද්දී ඉස්සෙල්ලාම බලමු දැන් රටේ ඉන්න තත්ත්වය මොකක්ද, දැන් ලංකාවේ ආර්ථික තත්ත්වය මොකක්ද කියන කාරණාව ගැන. අපි බැලුවොත් ලංකාවේ ආර්ථික තත්ත්වය කියලා කියන්නේ COVID-19 වෛරසයට පස්සේ, ඊට පස්සේ පාසු ප්‍රහාරයත් එක්ක දේශපාලන අස්ථාවරත්වයත් එක්ක ආර්ථික අර්බුදයක් විශාල වශයෙන් නිර්මාණය වෙලා තිබුණා. එකත් එක්ක ගෙවුම් ශේෂ අර්බුදයක්, උද්ධමනයක්, මේ වගේ ගැටලු ගණනාවක් නිර්මාණය වෙලා තිබුණා. එහෙම පශ්චාත් ආර්ථික අර්බුද සමයක තමයි දැන් අපි මේ ටිකෙන් ටික වාසය කරමින් ගත කරමින් යන්නේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ ආර්ථික අර්බුදයත් එක්ක මේ වෙද්දී නිරාකරණය නොවුණු ගැටලු ගණනාවක් නිර්මාණය වෙලා තියෙනවා. එහෙම ගැටලු අතරේ තවත් සුවිශේෂීතම නොවිසඳුණු ගැටලුවක් තමයි මේ ආනයන සහ අපනයන වියදම් ආදායම් තුලනය නොවීම. ලංකාවේ සමස්ත අපනයන ආදායම ඇමරිකානු ඩොලර් බිලියන 12යි. ඔව්, එතන ප්‍රශ්නයක් නැහැ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ සමස්ත ආනයන වියදම ඇමරිකානු ඩොලර් බිලියන 22යි.
සමස්තයක් වශයෙන් ගත්තට පස්සේ විශාල වශයෙන් එතන තුලනාත්මක නවීමක් අපිට දක්නට ලැබෙනවා. මේකට ප්‍රධානතම හේතුව මොකක්ද? අපි හේතු හොයන්න කලින් මේ ප්‍රශ්නට අපි විසඳුමක් ගත්තට පස්සේ එක්කෝ අපි කරන්න ඕනේ ආනයනේ අඩු කරන එක, නැත්නම් අපනයනේ වැඩි කරන එක. වැලුව බලමු පේන අපිට එහෙම. අපි බලමු අපනයනේ වැඩි කරොත් මොකද වෙන්නේ කියලා. ලංකාවට අපි හැමෝම හිතනවා වගේ, දේශපාලකයන් හැමදේම කියනවා වගේ අපනයන අපිට එහෙම වැඩි කරන්න පුළුවන්ද? ප්‍රශ්න දෙකක් තියෙනවා. පළවෙනි එක ලෝක වෙළඳපොළ තුර තියෙන තරගකාරීත්වය. අපි දකිනවා මේ වෙද්දි එදා පෙරදිග ධාන්‍යාගාරය කියලා එදා ලෝකේ හොඳම තිබ්බ තේ අපිට තිබ්බේ, ලෝකේ හොඳම බ්‍රෑන්ඩ් එක තිබ්බේ අපිට, එහෙම කියලා අපි ඉස්සර කිව්වා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මෙතුවක් කාලයක් එහෙම වෙලා තිබුණාට දැන් මම පූර්විකව සඳහන් කළා වගේම පකිස්තානයේ, බංග්ලාදේශයේ, ඉන්දියාව, ඒ දකුණු ආසියාවේ, චීනය, ජපානය, ඇමරිකාව, රුසියාව, දකුණු කොරියාව, බ්‍රසීලය වගේ රටවල් ගණනාවක් විවිධ නිෂ්පාදන සාධකවල ඔවුන් ප්‍රමුඛත්වයේ ඉන්නවා. අපි දැනගන්න ඕනේ ලංකාවේ ප්‍රධාන අපනයන භෝගවන තේ පොල් රබර් වලත් ප්‍රමුඛය වෙන්නේ අපි නෙවෙයි. ඒ නිසා මතක තියාගන්න ඕන කාරණාව තමයි අපි බලාපොරොත්තු වෙන අපනයන ආදායම අපිට ලෝක වෙළඳපොළ තුළ තියෙන තරංකාරීත්වයක එක්ක ළඟා කරගන්න පුළුවන්ද බැරිද කියන ප්‍රශ්නේ අපිට තියෙනවා. දෙවෙනි හේතුව ගෝලීය ප්‍රමිතිය හා ගුණාත්මක භාවයේ ගැටලු. අපි දකිනවා ලංකාව ඇතුළේ තියෙන ස්ටෑන්ඩඩ් එක, ලංකාව ඇතුළේ තියෙන ක්වොලිටි එක ඇත්තටම ලෝක බලාපොරොත්තු වෙන ක්වොලිටි එකද කියලා. ලෝකයේ ඇතුළේ මේ වෙද්දි සංවර්ධිත රටවක්, සංවර්ධිත රටවල්, තිරසාර සංවර්ධිත රටවල් කියලා ලේබල් එක වැදුණු රටවල් ගණනාවක් තියෙනවා. එහෙම රටවල් නිෂ්පාදනය කරන භාණ්ඩ සහ අමුද්‍රව්‍ය සේවාවන් ලබා ගන්න තමයි ඕනම රටක් කැමති. ඇරත් ශ්‍රී ලංකාව කියන්නේ පශ්චාත් ආර්ථික අර්බුදයක ඉන්න රටක්. එහෙම ඒ වගේ රටකින් අපිට ඕන ගානකට වැඩි මිලකට ඒ රටවල් ඒ භාණ්ඩ ගුණාත්මක භාවයෙන් අඩු විදිහට ගන්නවද කියලා ප්‍රශ්නයක් තියෙනවා. එහෙනම් අපනයනේ අපිට කරන්න අමාරු වෙනනම් ප්‍රශ්නේ තියෙන්නේ ආනයනික අමුද්‍රව්‍ය ආදේශ කරමින් භාණ්ඩ නිෂ්පාදනය කරන්න ඕනේ ඇයි කියලා අපි බලමු ඊළඟ කතිකයන් ද්විත්වයත් එක්ක මොකද වෙන්නේ කියලා. ඔව්, තිසත් කිව්වා වගේම තමයි අපිට ලංකාව ඇතුලේ මේ වෙලාවේ තියෙන ආර්ථික අර්බුදයට සාපේක්ෂව ඉතාමත්ම ලොකු ප්‍රශ්නයක් තමයි අපි ආනයන වලට වෙන් කරන මුදල. එහෙම නැත්නම් ආනයන වලට වෙන් කරන පිරිවැය. එතකොට ඒ ආනයන වලට වෙන් කරන පිරිවැයත් එක්කලා අපේ රටින් විදේශ සංචිත තවදුරටත් එළියට ගලා යෑමක් තමයි වෙන්නේ. ඒකත් එක්කලා අපි දකිනවා මේ ආර්ථික අර්බුදය තවදුරටත් උග්‍ර වීමක් මිසක් මේකට විසඳුමක් කොයිම වෙලාවකවත් හම්බෙන්නේ නැහැ. මොකද අපි ඉන්නේ ගෙවුම් ශේෂ අර්බුදයක හින්දා. එතකොට මේ අපි දකින විදිහට ලංකාවතුලේ ආනයන අපනයන විෂමතාවය ගොඩක් තියෙන්නේ ලංකාවට ගන්න ආනයන ප්‍රමාණය ඉතාමත්ම වැඩිවීම මත. එතකොට අපි දකිනවා ලංකාවතුලේ තියෙන කෘෂි සම්පත්, ඊට පස්සේ පශු සම්පත්, ඒ විතරන්නේ මේ භෞතික සම්පත්, මානව සම්පත්, ඔය එකී මෙකී නොකී සම්පත් පාවිච්චි කරලා අපිට පොඩි පිරිවැයක් උදලා නිෂ්පාදනය කරගන්න පුළුවන් අමුද්‍රව්‍ය බොහෝමයක් අපි ලංකාවතුලට කෙලින් ආනයනය කරනවා. ආනයනය කරන උදාහරණ විදිහට ගත්තොත් එහෙම ලංකාවතුලේ එලෝලු රුපියල් කෝටි 9309 මේ වර්ෂ 2022 ජනවාරි මාසේ ඉඳන් නොවැම්බර් මාසයට වෙනකල් දත්ත වාර්තා. එතකොට රස කැවිලි රුපියල් කෝටි 7063, ධාන්‍ය රුපියල් කෝටි 12476, කිරි ආශ්‍රිත නිෂ්පාදන එතකොට රුපියල් කෝටි 6087, ඒ වගේම පාන වර්ග රුපියල් කෝටි 1304. ඒ විතරක් නෙමෙයි කුළුබඩු වර්ග රුපියල් කෝටි 3878ක් මේ වගේ ලංකාව ඇතුලේ අපිට නිෂ්පාදනය කරගන්න පුළුවන්. අපේ රටේ තියෙන සම්පත් පාවිච්චි කරලා නිෂ්පාදනය කරලා ඒ තුලින් අපිට රටෙන් එළියට විදේශ සංචිත ගලා නොවන විදිහට තත්ත්වයට පත් කරන්න පුළුවන් දේවල් අපි පහසුවෙන් කරන්න පුළුවන් දේවල් කරන්නේ නැහැ. ඒක හින්දම තමයි අපිට මේ විෂමතාවයේ ඇති වෙලා තියෙන්නේ. කෙටියෙන්ම කිව්වොත් ලංකාවතුලේ ආහාර සහ පාන වර්ගවල ආනයන වියදම් විතර රුපියල් කෝටි 45502 වර්ෂ 2022. එතකොට ඔබට හිතෙන්න පුළුවන් නිකන් සාමාන්‍ය වශයෙන් මේ වැඩිවීම මිසක් මෙහෙම අවුරුද්දකට හැම අවුරුද්දෙම මේ විදිහට ආනයන සිද්ධ කරනවා කියලා. නෑ, එහෙම නෑ. මෙහෙම ආර්ථික අර්බුදයක් ලංකාවතුලේ තියෙද්දි 2021 වර්ෂයට සාපේක්ෂව 2022 වර්ෂයේ මේ 154ක වැඩිවීමක්. එතකොට ඒ 154ක වැඩිවීම විතරක් නෙමෙයි 2022 වර්ෂයේදී පළතුරු මෙට්‍රික් ටොන් 32591ක් ආනයනය සඳහා ඩොලර් මිලියන 42ක වියදමක් සිදු කරලා තියෙනවා. ඒ වගේම තමයි ලංකාව ඇතුලේ අපිටම නිෂ්පාදනය කරගන්න පුළුවන් පැපොල්, කෙසෙල් වගේ දේවල් සඳහා පමණක් ලංකාව ඇතුලේ 2021 වර්ෂයේදී ඩොලර් මිලියන 37.6ක් වියදම් කරලා තියෙනවා. එහෙම ගත්තාම සරලවම ආහාර වර්ග වලට විතර එලෝලු, පළතුරු, සීනි, රස කැවිලි, කුළුබඩු, ඒ වගේ මෙරටින් සපයාගත හැකි දේවල් සඳහා අපි වියදම් කරලා තියෙනවා රුපියල් කෝටි 78454. මේක ඉතාමත්ම විශාල ගාණක්. එතකොට මේ දේවල් අඩු කරගන්න, එහෙම නැත්නම් මේකත් එක්කලා අපි මොකක්ද කරන්න ඕනේ? අපි කොහොමද මේ රටින් එළියට යන විදේශ සංචිතික ආරක්ෂා කරගන්නේ?
ලංකාවේ ආනයන වියදම ගත්තට පස්සේ මේ විදිහට අපේ ශාමිකර සහෝදරයා විස්තර කරා. දැන් ලංකාවේ ආනයන වියදම එහෙම වුණාට පස්සේ ඒක සමස්ත ආර්ථිකයට බලපෑම් ඇති වෙනවා වගේම තව එක පාර්ශවයක් ඉන්නවා. ලංකාවේ නිෂ්පාදකයෝ ඉන්නවා. එළවලු, පළතුරු, රස කැවිලි ලංකාවටම අනන්‍ය දේවල් නිෂ්පාදනය කරන නිෂ්පාදකයන්ගේ නිෂ්පාදන 2022 අවුරුද්ද බලද්දී 2021ට සාපේක්ෂව 26.9% අඩුවීමක්. දැන් ලංකාවේ නිෂ්පාදකයෝ අධෛර්යමත් වෙලා නේද? ලංකාවේ නිෂ්පාදකයෝ නිෂ්පාදන විකුණ ගන්න බැරුව ඉන්නවද? ඇයි ඒ? ලංකාවට තියෙන දේවලුත් ලංකාව ආනයනය කරනවා. මේ මාතෘකාව සාකච්ඡා කරද්දී ප්‍රශ්නයක් එන්න පුළුවන්, හැමදේම අපි ආනයනය නැවැත්වුවොත් කොහොමද මේක කරන්න කියලා. අපි කිසි වෙලාවක කියන්නේ හැමදේම නවත්තන්න ඕනේ කියලා. ලංකාවට ඛනිජ තෙල් සපය ගන්න අපහසුයි. ලංකාව ආනයනය කරමු. හැබැයි ප්‍රශ්නේ ලංකාවට මෙච්චර සම්පත් තිබිලා ලංකාව එළවලු ආනයනය කරනවා. ලංකාවට මෙච්චර සම්පත් තිබිලා ලංකාව පළතුරු ආනයනය කරනවා. ලංකාවට මෙච්චර සම්පත් තිබිලා ලංකාවේ මිනිස්සු රස කැවිලි ආනයනය කරනවා නම් එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ලංකාවේ නිෂ්පාදකයා මේ දේවල් නිෂ්පාදනය කරන්න උපරිම කැමැත්තෙන් ඉන්නවා. එයාලට අපි තැන හදලා දෙන්න ඕනේ. එතකොට මේ ප්‍රශ්නේ විසඳන්න ලංකාවේ ආනයනය කරන මෙරටින් නිෂ්පාදනය කරන්න පුළුවන් දේවල් අපි නිෂ්පාදනය කරන්න අවධානය දෙන්න ඕනේ. එහෙම අවධානය දෙද්දී අපිට කරන්න පුළුවන් ක්‍රියාමාර්ග මොන වගේ තත්වයකද තියෙන්නේ. ඒ ක්‍රියාමාර්ග ගත්තට පස්සේ ඔබට හොඳටම පේනවා ලංකාවිතුරේ මේ කියන්නේ ගොවිපළවල් කිහිපයක් විතරයි. වීරප්‍රද ප්‍රදේශයේ ගොවිපළක් තියෙනවා. ඒ ගොවිපළ යටතේ ගොරක වගේ නිෂ්පාදන වලට නව ප්‍රභේද හඳුන්වලා දීලා ලංකාවිතුරේ කරනවා. මේ එකක් විතරයි. ඒ වගේම ගාල ගෝණපුර ගම්මානයට ගියට පස්සේ පාරම්පරික රස කැවිලි ගම්මානයක් දැන් අභාවයට ගිහිල්ලා තියෙන්නේ ඇයි? ලංකාවේ රස කැවිලි වලට ඉල්ලුම නැති වෙන හින්දා. අපිට ඒ ඉල්ලුම හදල් දෙන්න. ඒ මිනිස්සුන්ට අවශ්‍ය සහන ටික ලබා දෙන්න පුළුවන්. සහ අනිත් පැත්තෙන් ලංකාවිතුරේ පුස්සලි තැන්න ගම්මානේ වගේ කුළුබඩු වලට ප්‍රසිද්ධ ගම්මාන ඒව දැන් මිනිස්සු කුළුබඩු නිෂ්පාදනයෙන් ඈත් වෙන්නේ. ලංකාවේ කුළුබඩු වලට ලංකාවේ මිනිස්සු අතරවත් ඉල්ලුමක් නැති වෙන තැනක් හින්දා. එතකොට ඒ නිෂ්පාදන වලට ආපහු ඒ ඉල්ලුම ඉල්ලන් දෙන්න නම් අරගෙන දෙන්න නම් ඒ නිෂ්පාදන කරවන්න අපි නිෂ්පාදකයන්ව ධෛර්යමත් කරන්න ඕනේ. එතකොට තව එක ප්‍රශ්නයක් එන්න පුළුවන් අපේ සහෝදර කණ්ඩායමට. ඒ තමයි ලංකාවේ නිෂ්පාදන වියදම් වැඩි, ඊට වඩා පහසුවෙන් ආනයනය කරන්න පුළුවන් කියන එක. ප්‍රශ්නේ තියෙන්නේ එතන නෙවෙයි. අපි ආනයනය කරා කියමු. හැබැයි එහෙම ආනයනය කරපු පළේට අපේ නිෂ්පාදකයාගේ ජීවන තත්ත්වය ඉහළ යන්නේ. අපි ආනයනය මේ අත්‍යවශ්‍ය දේවල් වල නැවැත්වුවොත් අපේ රට ඇතුළේ ඉන්න අපේම නිෂ්පාදකයන්ගේ ජීවන තත්ත්වය උනත් ඉහළ දාන්න පුළුවන්. සමස්තයක් විදිහට ගත්තට පස්සේ අපි අපනයනය කරන දේවල් තවත් වගා කරන්න අවධානය දෙනවා කියලා හිතුවට ලංකාවේ තේ ඉන්නේ 3 වෙනි තැන. ලංකාවේ තේ ගත්තට පස්සේ කෙන්‍යාවටත් පහලින් ඉන්නේ. ලංකාවේ රබර් ඉන්නේ 7 වෙනි තැන. ලංකාවට රබර් මෙට්‍රික් ටොන් 88,000 අවුරුද්දකට නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. ලංකාව පොල් වලින් ඉන්නේ ඒ 7 වෙනි තැන. දැන් එතකොට අපි හැමදාම මේ දේවල් වල එල්ල ඉන්නවද? ලංකාවට වඩාත් පහසුවෙන් ආනයනය කරලා තියෙන හැබැයි ලංකාවේ නිෂ්පාදනය කරන්න පුළුවන් මේ වගේ ශේෂ්ත්‍රවලට අවධානය දෙන එකද කරන්න ඕනේ. එහෙම දීලා ඒ වගේ නිෂ්පාදන අතිරේක්තයකොත් නිෂ්පාදනය කරලා ඊට පස්සේ අපි ඕනනම් අපනයනයත් කරමු. එතකොට අපේ ගොවියා, අපේ නිෂ්පාදකයත් සුරක්ෂිතයි, අපේ ආර්ථිකයත් සුරක්ෂිතයි. අපිට ඕනෙම ඒක තමයි. බොහොම ස්තුතියි. ස්තුතියි ෘචික. අපි ඒ විදිහට අදහස් විමසුවේ අපේ කණ්ඩායම් B team B අදහස් අපි විමසුවේ ලහන්. අපි දැන් සූදානම් වෙන්නේ discussion round එක. ඔව්, අපි ඊට කලින් කෙටි විරාමයක් ලබා ගමු. ඊට අනතුරු අපි සූදානම් වෙන සංවාද වටේන්න ඔබ මුණ ගැහෙන්න. You're back with Charana TV Seetalai Thala. So we are done with the speakers round. We had quite different topics for the two teams. So the topic is mainly based on how entrepreneurship can help or support a production economy. So Hiranya, we are done with the speakers round and now we are about to start the discussion round. ඔව් ලහන, අපි විශේෂයෙන්ම මූලික කරගත් මාතෘකාව ආද නිෂ්පාදන ආර්ථිකයකට කොයි විදිහෙන්ද ව්‍යවසායකත්වය කියන දේ අපිට ප්‍රොමෝට් කරන්න පුළුවන් වෙන්නේ කියන කරුණ පිළිබඳව අපි දැක්ක. මේ කතිකයින් 6 දෙනා වුන් කොයි විදිහට තමන්ගේ අදහස් ඉදිරිපත් කරේ කියලා කණ්ඩායම් දෙකක් විදිහට. දැන් අපි අවස්ථාව ලබා දෙන්නේ ලහන් මේ අයට ඕනෝන් අතර කණ්ඩායම් වශයෙන් තියෙන ගැටලු निराකරණය කරගන්න, ප්‍රශ්න වලට පිළිතුරු ලබා ගන්න. අපි කොයි කණ්ඩායමකටද මුලින් අවස්ථාව, ඔව් ටීම් ඒ අවස්ථාව ලබා ගන්න. මගේ පළවෙනි ප්‍රශ්නේ නැත්නම් ටීම් එක ඕන එක උත්තර දෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ටීම් එක කට්ටිය කිව්වා අපි අවශ්‍ය කන්සියුම් කරන ලෝලු ධාන්‍ය වර්ගයන් ඒ වගේ ලංකාවේ හදන්න පුළුවන් කියලා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔයකට ෆැක්ටරින් කරන්න නැති එකක් තමයි ඒකට අවශ්‍ය රෝ මටීරියල්ස් වලට යන වියදම. උදාහරණයක් විදියට අපි පොහොර හදන්න ගියොත් එහෙම අපි පොහොර ඉම්පෝට් කරන එක නවත්තලා රටේ සාගතයක් වෙනකන් දක්වා යන්න පුළුවන් තත්ත්වයක ප්‍රශ්නයකට අපි ගියා. ඒතර අපි ඒකට අවශ්‍ය රෝ මටීරියල් ඒත් අපි ඉම්පෝට් කරන්න වෙනවා.
ඊළඟ ප්‍රශ්නේ තමයි අපි ඒක raw material import කරාට පස්සේ ඒකට යන fixed cost එක නිසා සම්පූර්ණයෙන් per unit cost එක වැඩි වෙනවා. ඊට වඩා ලාභයි අපි වෙන කොහේ රටකින් අපි කියමු ඉන්දියාවෙන් පිටර ගෙනා වගේ ඒරටෙන් ඒරට බිලියනයකට හදන එකෙන් අපි කෑල්ලක් ගන්න එක ලංකාවේ අත්වත් එක හදන එකට වඩා. මොකද අපි නිෂ්පාදකයව ශක්තිමත් කරන්න ඕන උනාට අර විදියට ගාණ වැඩි වුණාට පස්සේ ඒක වෙන්නේ ඉන්ෆ්ලේෂන් එක උද්දාමන නිසා ඇත්තටම හර්ට් වෙන්න අන්තිමටම ලංකාවේ මුකුත්ම කරගන්න බැරි දුප්පත් මිනිසුන් තමයි ওই විදියට ගාණ වැඩි වුණාම හර්ට් වෙන්නේ. ඒ නිසා මම ඕගොල්ලන් අහන්න කැමතියි සාමාන්‍යයෙන් එතකොට රටවල් ගන්න එංගලන්තේ ඇමරිකාව වගේ රටවල් බැලුවත් ඒගොල්ලෝ ওই වගේ දේවල් ඉම්පෝට් කරලා තමන්ට ස්පෙෂලායිස් ප්‍රොඩක්ට් එකක් මොකක් හරි වැලියු ඇඩඩ් ප්‍රොඩක්ට් එකක් එක්ස්පෝට් කරා නැත්නම් ඉන්වෙස්ටර්ස් ලගෙන් සල්ලි එන්න පුළුවන් විදිහ රටක් හදලා තමයි ඒගොල්ලෝ ඒ ඩිෆරන්ස් එක පියවගත්තේ. ඒතර මම ඕගොල්ලන් අහන්න කැමතියි සාමාන්‍යයෙන් ලෝකේ කරන්න නැති දෙයක් ඔයගොල්ලෝ සජෙස්ට් කරන නිසා මොනවද ඔයගොල්ලෝ එක සම්බන්ධයෙන් කරලා තියෙන ඇනලිසිස් එක කියලා. අයි මොන වගේ රටවල් දෙහෙම ස්ට්‍රැටජිකට ගිහිලා තියෙන කියලා. හරි. ප්‍රශ්නේ මේක ලෝකේ කරන්නේ නැද්ද කියන එක නෙවෙයි. ඇත්තටම ලෝකේ කරලා නැද්ද? අපි කියන්නේ මේ නවත්තනවා කියන එක ආනයනේ නවත්තනවා කියන එක හරියට එකරයකින් කාබනික විප්ලවයක් ගේනවා වගේ කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අපි මේක කරද්දී මුලින්ම දේශීය ව්‍යවසායකයව දේශීය ගොවියව දිරිමත් කරන්න ඕනේ. ඒ දිරිමත් කරලා ඊට පස්සේ අපි මේ ක්‍රමවේදයට යන්න ඕනේ. මේ ක්‍රමවේදයට යන ගමන් අපි තීරණය කරන්න ඕනේ මේකේ මොන මොන ශේෂ්‍යද අපි කප්පාදු කරන්න කියලා. හරියට නිකන් අපි දැන් ලංකාවට පොහොර නැත්තම් අපි කාබනික පොහොර වලට යනවා කියලා හිතමුකෝ. එතකොට කාබනික පොහොර වලට යනවා නම් ඒ කාබනික පොහොර වලට යන්න කලින් කාබනික පොහොර භාවිතය, කාබනික පොහොර නිෂ්පාදනය ඒවා කොහොමද සපයගන්නේ කියලා අපේ ගොවියට දැනුම් දෙන්න ඕනේ. ඒ දැනුම දීලා ක්‍රමයෙන් අපි අපේ රටේ පොහොර නිෂ්පාදනය ගන්න ඕනේ. ඊට සාපේක්ෂව තමයි යානායනේ අඩු කරන්න ඕනේ. අපි කියන්නේ මේ යානායනේ කියන එක සම්පූර්ණයෙන් එක වෙලාවෙ එක රැයකින් කරන්න කියලා. ඒක අපි ක්‍රමවේදයක් ඔස්සේ ක්‍රමයෙන් පඩියෙන් පඩිය යන්න ඕනේ ක්‍රියාමාර්ගයක්. එහෙම ගියොත් තමයි අපිට මෙතනට යන්න පුළුවන්. නැත්නම් ඇත්තට මේ ප්‍රශ්නේ උග්‍ර වෙනවා තමයි. අපිත් ඒක පිළිගන්නවා. සහ අනිත් පැත්තෙන් ලංකාව ඇතුලේ මේ නිෂ්පාදන අපි මේක කරන්න බලාපොරොත්තු වෙද්දී එක ලෙවල් එකකට ආවට පස්සේ ලංකාවේ කහ නිෂ්පාදනය ගත්තට පස්සේ කහ ආනායනය කරනවා. හැබැයි කහ ආනයනය කරලා කහ ආනයනය නැවැත්වුවට පස්සේ ලංකාවේ කහ නිෂ්පාදනය අතිරික්තයක් නිර්මාණය වෙනකන් ඉහළ යනවා. එතකොට ලංකාවේ ඉල්ලුම ඉහළ ගියාට පස්සේ ලංකාවේ නිෂ්පාදන ඉහළ යෑම අතිශය ශීඝ්‍රයෙන් වැඩි වෙනවා. ඒ වගේ වෙලාවක ඒ අතිරික්තය නිසාම අපිට මිල ගන්න අඩු වෙනවා. මොකද කිව්වොත් අතිරික්තය හරහා අපිට විදේශ රටවල වලට ආනයනය කරන්න පුළුවන්. එතකොට අර බිලියනයකින් එක කොටසක් ගන්නවා වගේ තමයි. ලංකාවේ නිෂ්පාදනයේ අතිරික්තය ගොඩක් වැඩි විදිහට අපනයනය කරන තත්ත්වෙම කරොත් ඒකේ ප්‍රතිලාභ ලංකාවේ මිනිස්සුන්ටත් අඩු කරලා ලබා දෙන්න පුළුවන්. ඒක තමයි අපේ ක්‍රමවේදය. මද රෂ්‍ය ෆලෝප් එක කරන්න පුළුවන්ද? දැන් ඔයක ෆැක්ටරින් කරන දේක තමයි. දැන් අපි බිලියන 19 බිලියන් ඉම්පෝට් කරනවා ඇන්ඩ් එක්ස්පෝට් කරනවා 14 බිලියන් විතර. ඔයා අර ඔය ඔක්කොම එලෝල් ටික ඔක්කොම එකතු කරලා පස්සේ එන්නේ 1.5 to 2 බිලියන්. ඔයා ඔය ටික අඩු කරගෙන ගියාට ඉම්පෝට් කරන ඕන ටික තව වැඩි වෙනවා. මොකද අනිත් ඉම්පෝට්ස් තියෙනවා. දැන් පෙට්‍රෝලියම් තෙල් ඊට පස්සේ රෝමටිය මොකද්ද ටෙක්ස්ටයිල්ස් ආව රෝමටියල් ඒ ටික වැඩි වෙනවා. එතකොට ඔය අර බිලියනේ කොච්චර අඩු කරත් ඔයාලා එතනින් අඩු කරන්න පුළුවන් බිලියන 2යි. අනිත්‍ය වැඩි වෙනකොට ඔය එක්ස්පෝර්ට් වැඩි කරේ නැත්නම් ඒත් ඔය ට්‍රේඩ් ඩෙෆිසිට් එකට ගිහිල්ලා රටේ ඔය බැලන්ස් ඔෆ් පේමන්ට් ඉෂුව එක එනවා. ප්‍රශ්නේ තියෙන්නේ අපි කරන්න ඕනේ මේක එක විසඳුමක්ද කියන එක නෙවෙයි. අපිට විසඳුම් ගණනාවක් තියෙනවා. හරියට නිකන් දැන් අපේ සහෝදරයා කියන විදිහට අපි අඩු කරන්න පුළුවන් මේ දේවල් විතරයි. ඒකම තමයි. ලංකාවේ ඛනිජ තෙල් නිෂ්පාදනය කරන්න බෑ. ප්‍රශ්නයක්. ඉතින් ඛනිජ තෙල් ආනයනය කරමු. කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ලංකාවට ශක්්‍යතාවයේ තියේදී නිෂ්පාදනය කරන්න එහෙම දේවල් අපි ආනයනය කරන්න ඕනේ නැහැ. ඒ දේවල් නැවැත්වුවට පස්සේ අපිට ඒකෙන් හම්බෙන ලාභයක් තියෙනවානේ. දැන් උදාහරණයක් ආනයන අපනයන පරතරයේ ඩොලර් බිලියන 10ක් කියලා හිතන්නකෝ. අපි 1 බිලියනක් අඩු කරොත් ඩොලර් බිලියන 9ක් වෙනවානේ. එහෙම කරන්න අපිට පුළුවන්. සහ ඊට පස්සේ ඔයාලා කියන අපේ සේවා මේ සේවකයන් ඒ සේවකයන්ගේ සේවා ශක්තිය අපනයනේ ඒ දේවල් වලටත් අපිට යන්න පුළුවන්. එහෙම කරලා සමස්තයක් විදිහට ගත්තට පස්සේ මේ හැම විසඳුමක්ම එකතු කරලා තමයි අපිට මේ අර්බුදේ ජය ගන්න පුළුවන්. හොඳයි අපිට අර්බුදේ පැහැදිලි විසඳුම් පාර්ශව දෙකක් අපිට අරගෙන එන විදිහ නේද? ගොඩක් questions තියෙනවා බැරිද? ඔව් පුළුවන්. අපි ඊට කලින් මම හිතන්නේ අපිට ඊළඟ ප්‍රශ්නේ තමයි අපි ඇත්තටම ලොකු වෙනසක් කළේ සීතල ඉදලා ප්‍රෝග්‍රෑම් එකේ අපි guest speaker කෙනෙක් ගෙනාවා අපිට තව කතා කරන්න පුළුවන්. ඒතර validate කරන්න පුළුවන්. ඕගොල්ලෝ කතා කරලා අපි දන්නවා අපේ youth එකේ ලොකු හයියක් තියෙනවා අපේ රටේ දියුණුව රටේ ඊළඟ steps ගන්න පුළුවන් අපේ youth එක. සහ අදහස් ගණනාවක් ඔවුන් සතුව තියෙනවා. අනිවාර්යෙන් මෙච්චරලා අහගෙන හිටිය අපේ ගෙස් ස්පීකර් අතරම ඩොක්ටර් අතරම මම හිතන්නේ අපේ කණ්ඩායම් දෙකම කතා කළා ඒගොල්ලෝ අදහස ප්‍රකාශ කළා ඊට පස්සේ ඩිස්කෂන් රවුන්ඩ් එකේ උද්දී ඩොක්ටර්ගේ අයිඩියා එක හැනුවා. එතකොට අපේ මොකද්ද ඩොක්ටර් කැමින්ස් මම හිතන්නේ මම බලන් හිටිය ගොඩක් දේවල් ලියාගත්තා ඒගොල්ලගේ ඩිස්කෂන් රවුන්ඩ් එක පිළිබඳව ඩොක්ටර්ගේ අයිඩියාස් අනුව අපේ මොකද්ද අපේ කණ්ඩායම් දෙකේ අදහස කොයි විදිහටද ඩොක්ටර් දකින්න අපේ ලංකාවට සුදුසු වෙන්නේ කොයි විදිහටද කියන එක මම හිතන්නේ ඉතා හොඳ මේ කණ්ඩායම් දෙකම හොඳට මේ මාතෘකා දෙක සාකච්ඡා කළා. මම හිතන්නේ
දැන් අපි කතා වෙච්ච ටීම් එක කතා කරපු දෙයක් ඒ කියන්නේ අපි ප්‍රොඩක්ෂන් ඉකොනොමි එකට යන්න ඕනේ එක්ස්පෝර්ට් බේස්ඩ් ඉකොනොමි එකට යන්න ඕනේ කියන එක. ඒකේ විවාදයක් නෑ, ඒක අපි කරන්න ඕනේ දෙයක්. එතකොට දැන් එතෙන්දී සහ ඒකේ වැලියු ඇඩිෂන්, ඒ කියන්නේ දැන් අපි ටී එක්ස්පෝර්ට් කරනවා නම්, රබර් එක්ස්පෝර්ට් කරනවා නම්, ඒක ටී හරි නිකන් මේ අර බල්ක් එක්ස්පෝර්ට් කරන්නේ නැතුව, ඒක රෝ මැටීරියල් එකක් විදිහට එක්ස්පෝර්ට් කරන්නේ නැතුව බ්‍රෑන්ඩ්ස් හදලා වැලියු ඇඩිෂන්ස් කරලා එක්ස්පෝර්ට් කරන එක. ඒක හරි, ඒක විය යුතුයි සහ කළ යුතුයි සහ කළ හැකි සහ ඒක අපි හැම දෙයක්ම කරන්නත් බැරි වෙයි. අපිට ඩෙන්ටිෆයි කරන්න ඕනේ මොනවද අපේ කෝ ඉන්ඩස්ට්‍රීස් කියලා. එතකොට ඒක ෆෝකස් කරලා කරන්න ඕනේ. හැබැයි දැන් ඇග්‍රිකල්චර් වගේ දැන් අපිට කරන්න පුළුවන් ප්‍රධාන සෙක්ටර් එකක් තමයි මේ ඇග්‍රිකල්චර් සහ ඇග්‍රිකල්චර් බේස්ඩ් ප්‍රොඩක්ට්ස්. එතකොට සහ IT සහ මේ ටෙක්නොලොජි බේස්ඩ් ඒවත් කරන්න පුළුවන්. හැබැයි මම හිතන්නේ අපිට අපි ප්‍රයිමරලි ඇග්‍රිකල්චර් කන්ට්‍රි එකක්නේ. අපේ ස්ට්‍රෙන්ත් එක ඇග්‍රිකල්චර්. එතකොට දැන් ටෙහාන් කිව්වා මේ අපි දැන් අපි මේවා ඒ කියන්නේ වෙජිටබල් වවනකොට එළවලු පළතුරු වවනකොට ඒකට ෆර්ටිලයිසර් වලට ලොකු කොස්ට් එකක් යනවා කියලා. ඒක වැරදි අදහසක්. ඒක එහෙම මම ඇග්‍රිකල්චර් ෆීල්ඩ් එකේ ඉන්න විදිහට ඉන්නවා. අපි ලංකාවේ විශාලතම මල් වගා කරන ව්‍යාපාරය තියෙනවා. ඒ වගේම එළවලු විශාල වශයෙන් වගා කරනවා. මේ එතකොට අපි දන්නවා මේක ඇත්තටම කොස්ට් එකෙන්, ඒ කියන්නේ අපි මාකට් ප්‍රයිස් එක, ඒ කියන්නේ මාකට් එකට දෙන ෆාම් ගේට් ප්‍රයිස් එක කියමුකෝ, ඒකෙන් 10%කට අඩු කොටසක් තමයි මේ ඔක්කොම කෙමිකල්ස්, ෆර්ටිලයිසර් මේ ඔක්කොටම යන්නේ. ඉතින් එතකොට දැන් ගාමන්ට් ඉන්ඩස්ට්‍රි එකට වඩා ගාමන්ට් ඉන්ඩස්ට්‍රි එකෙන් සදහන් කළා 6 බිලියන් ගේනකොට 3.5 බිලියන් USD යනවා මෙටීරියල් වලට, රෝ මෙටීරියල් වලට. හැබැයි ඇග්‍රිකල්චර් එක එහෙම යන්නේ නැහැ. ඇග්‍රිකල්චර් එක තනිකර සන්ලයිට්, සොයිල්, ලේබර්, අර ෆර්ටිලයිසර් ඇන් කෙමිකල්ස් වලට යන්නේ පොඩි ප්‍රතිශතයක්. ඒක සාමාන්‍යයෙන් 10% වලට වඩා අඩුයි. ඉතින් මම හිතන්නේ ඒකට අපි ෆෝකස් කරන්න ඕනේ. මොකද දැන් ඇග්‍රිකල්චර් දැන් ඉම්පෝර්ට් සබ්ස්ටිටියුෂන් තමයි ඇත්තටම ෆස්ට් thing, ලේසි දේ. ඒ කියන්නේ ඒක අපි කරගන්න නැතුව අපි ඒ කියන්නේ දැන් තියෙන ඉන්ඩස්ට්‍රීස් ඩිවලොප් කරන්න ඕනේ, එක්ස්පෝර්ට් ෆෝකස් කරන්න ඕනේ. හැබැයි ලේසියෙන් අපේ ඔන්ටර්ප්‍රිනර්ස්ලට කරන්න තියෙන ලොකුම ලේසිම දේ තමයි මේ පටන් ගන්න ලේසි තැන තමයි ඉම්පෝර්ට් සබ්ස්ටිටියුෂන්. මොකද එතන කම්පිටිෂන් එක අඩුයි ලෝකල් මාකට් එකටනේ. එතකොට අර වෙරි හයි ලෙවල් ඔෆ් මේ ක්වලිටි එකක් ඕන වෙන්නේ නැහැ. හැබැයි මෙතන මූලිකම දේ අපි ආකල්පයේ වෙනසක් වෙන්න ඕන දේ තමයි මේක ප්‍රොටෙක්ට් කරනවට වඩා ගවර්න්මන්ට් එකෙන් සමහර ප්‍රොටෙක්ෂන්ස් දෙන්න වෙයි. හැබැයි ඊට වඩා අපි බලන්න ඕනේ අපි කොහොමද මේ කොස්ට් ඔෆ් ප්‍රොඩක්ෂන් අඩු කරගන්නේ කියලා. මෙතන තමයි අපිට වැරදිච්ච තැන. දැන් අපි මම ලංකාවේ මුලින්ම මල් වගා කරන්න පටන් ගන්නකොට මම බැලුවේ නැහැ ලංකාවේ මාකට් ප්‍රයිස් එක. මාකට් ප්‍රයිස් එකට බැලලා විකුණන්න පුළුවන් ගන්න බැලලා මල් හදන්න ගත්තා නම් මගේ ප්‍රොඩක්ෂන් එක වෙරි එෆිෂන්ට්, මට කවදාවත් එක්ස්පෝර්ට් කරන්න හම්බ වෙන්නේ නැහැ. මම බැලුවේ ග්ලෝබලි මොකද්ද කොස්ට් ඔෆ් ප්‍රොඩක්ෂන්. හැබැයි ඇයි අපිට බැරි ග්ලෝබල් කොස්ට් ඔෆ් ප්‍රොඩක්ෂන් මීට් කරන්න? දැන් අපේ ලේබර් කොස්ට් එක අඩු නම් අපිට මෙටීරියල් කියන එක දැන් ඇග්‍රිකල්චර් වල මෙටීරියල් කොස්ට් එක අනිත් ඉන්පුට් මෙටීරියල් ඒ කියන්නේ ඉන්පුට් මෙටීරියල් ෆ්‍රොම් එක්ස්පෝ ඉම්පෝට් කරන්න ඕන ඉන්පුට් මෙටීරියල් හරි පොඩ්ඩයි. ඉතින් එතකොට අපේ කොස්ට් ඔෆ් ප්‍රොඩක්ෂන් අනිවාර්යෙන් අඩු කරගන්න පුළුවන්. ඒකට ඕනේ හරි සරල දේවල්. ඒ කියන්නේ ආකල්පමය වෙනසක් සහ යූස් ඔෆ් ටෙක්නොලොජි. අපි තාක්ෂණය පාවිච්චි කරන්න ඕන. තාක්ෂණය පාවිච්චි කරන්නේ නැතුව මේ අපේ කොස්ට් ඔෆ් ප්‍රොඩක්ෂන් අඩු කරගන්න බැහැ. හරි සරලයි. මොකද දැන් අපි හොඳාකාරවම දන්නවා ඕපන් ෆීල්ඩ් එකේ වගාවක් කරනකොට එළවලු පළතුරු ඕපන් ෆීල්ඩ් එකේ වගා කරනකොට ඊට වඩා 5 ගුණයක් 10 ගුණයක් අතර ප්‍රමාණයක හාවස්ට් එකක් ගන්න පුළුවන් ග්‍රීන් හවුස් එක වගා කරනකොට. ඉතින් මේක ලොකු වියදමක් යන දැන් සරල තාක්ෂණ තියෙනවා ග්‍රීන් හවුස් වලට. ඒ වගේම අපි හිතන්න මේ ඕපන් ෆීල්ඩ් එකේ වමන කෙනෙක් එයාට මේ පොඩි මේ අර ග්‍රවුන්ඩ් කව එකක් පාවිච්චි කරලා නැත්නම් මල්චින් පාවිච්චි කරලා කළොත් එයාගේ කොස්ට් එක 30%කින් 40%කින් අඩු කරගන්න පුළුවන්. ඒ වගේ අර පොඩි දේවල් තාක්ෂණය කියන්නේ ලොකු තාක්ෂණයක් නෙමෙයි. සරල තාක්ෂණ වෙන්න පුළුවන්. මේ තාක්ෂණ භාවිතය කරලා අපේ කොස්ට් ඔෆ් ප්‍රොඩක්ෂන් අඩු කර ගැනීම තමයි මම හිතන්නේ ඉම්පෝර්ට් සබ්ස්ටිටියුෂන් එකේ පළවෙනි එක. එතකොට එයා ඒක කොස්ට් ඔෆ් ප්‍රොඩක්ෂන් අඩු කරගෙන එෆිෂන්සි වැඩි කරගෙන ක්වලිටි එක ඉම්ප්‍රූව් කරනකොට ඒක බේස් වෙලා එක්ස්පෝර්ට්ස් උත් හදා ගන්න පුළුවන්. අර තෙහන්ගේ ටීම් එක කතා කළා වගේ දැන්ට තියෙන ඉන්ඩස්ට්‍රීස් එක එක්ස්පෝර්ට් බේස්ම ඉන්ඩස්ට්‍රීස් ඩිවලොප් කරන්න ඕනේ. ඒක මම හිතන්නේ ඒකත් එක්ක මේ දෙක පැරලල යන්න ඕනේ නේ. අනිවාර්යෙන්.
එතකොට මං ඊළඟ ඇත්තටම මම ටීම් එකත් ඇත්තටම ටීම් දෙකෙනුත් යෝජනා ගන්න කැමතියි. එතකොට මොනවා හරි ඔයගොල්ලගේ මාතෘකාව සහ අන් අයගේ මාතෘකාත් සමග ඔබට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවද අපේ ගෙස්ට් ස්පීකර්ගෙන් මොනවා හරි අහන්න අවශ්‍ය දේවල්? මොකද ඇත්තටම ඩොක්ටර් ලසන්ත නිකන් තැනගෙන ඇවිල්ලා නැහැ, මේ වගේ දෙයක් ඩිවලොප් කළා, එයා ඒක මාකට් කළා, එක්ස්පෝට් ඉන්ටර්නැෂනලි ගිහිල්ලා, අපි හැමෝම දන්න බ්‍රෑන්ඩ් එකක් එයා දැන් මේ වෙනකොට ලංකාවේ තියෙන. එතකොට ඕගොල්ලගේ මොනවද තියෙන ප්‍රශ්න අපේ ගෙස්ට් ස්පීකර්ගෙන් අහන්න? යම් ප්‍රශ්නයක් මොනවා හරි තියෙනවද ඕගොල්ලගේ පැත්තෙන්? ඔව්. දැන් මගේ සහෝදර පිළ කතා කරා, මේ අපේ එක්ස්පෝර්ට් කරනකොට අපේ ක්වලිටි එක ගැන ප්‍රශ්නයක් තියෙනවා. ඉන්ටර්නැෂනල් ලෙවල් එකට ගියාම අපේ ක්වලිටි එක ගැන ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඒගොල්ලෝ කියනවා ආනයනය කරලා ආනයනය කරන බාණ්ඩ අපේ රට තුළ නිෂ්පාදනය කරන එක තමයි වටින්නේ කියලා. එතකොට අපි ගෙනල්ලා අපිම කනවා, එහෙම ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි අපිට පුළුවන් නේද එක්ස්පෝර්ට් කරන එක තුලින් අපේ වැඩිපුර ඔඩියන්ස් එකක් අපිට ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ යල්ලන්නේ. එතකොට වැඩිපුර මාකට් ලෙවල් එකක්. එතකොට අපේ රටේ ඇත්තම ගත්තොත් මිලියන් 22ක් වගේ ජන කොට්ටාසයක් ඉන්නේ. ඉතින් ඊට වඩා ලොකු කොට්ටාසයකට අපි ප්‍රොඩියුස් කරොත් එහෙම අපේ රට තුළ අපිට එක්ස්පෝර්ට් කරොත් අපිට වැඩිපුර ඉන්කම් එකක් ගන්න පුළුවන්. මොකද ඒක අමාරුයි තමයි. හැබැයි ඒක ලොง ටර්ම් ප්‍රොසෙස් එකක් වෙන්න පුළුවන්. හැබැයි මම හිතනවා අපි අර කියන ආශ්චර්යයට යන්න ඕනේ නම් අපිට ඒ රිස්ක් එක ගන්න වෙනවා කියලා. ඒක හරි නවෝද. ඒ කියන්නේ දැන් අපි දැන් ටී, රබ, මේන් කොකොනට් ඔය තුනනේ අපේ මේන් අවුරුදු 100 ගණනක් තිබ්බ එක. එතකොට දැන් ඊට අමතරව අපි තව ක්‍රොප්ස් හොයාගන්න ඕනේ. හැබැයි ලෝකලි ඒක එෆිෂන්ට් ප්‍රඩක්ෂන් එකක් නැතුව අපිට ඉන්ටර්නැෂනල් මාකට් එකට එකපාරට යන්න බැහැ. මේ මම හිතන්නේ අපි දැන්ට තියෙන ක්‍රොප්ස් වලින් දැන්ට තියෙන එක්ස්පෝර්ට් ඒවා ඩිවලොප් කරන්න ඕනේ. ඒ අතර ඉම්පෝර්ට් සබ්ස්ටිටියුෂන් එක අපි ඉග්නෝ කරන්න බෑ. ඒක වෙරි ඉම්පෝර්ටන්ට්, වෙරි ඉම්පෝර්ටන්ට්, ඊක්වලි ඉම්පෝර්ටන්ට්. ඒකේ විශේෂයෙන්ම මම හිතන්නේ ඇග්‍රිකල්චරල් ඉම්පෝර්ට්ස් නම් අපිට ගොඩක්ම නවත්තන්න පුළුවන්. මම දන්නේ ඒ ෆිගර්ස් හරිද කියලා මේ මේ ටීම් බී එක සඳහන් කළා. මේ පැපොල් සහ මේ කෙසෙල් ආනයනයට ඇමරිකන් ඩොලර් 37.6ක් වියදම් කළා කියලා. මම ඒ මේ දත්ත කොහෙන්ද ලබා ගත්තේ කියලා පොඩ්ඩක් බලන්න. මොකද මම දන්න විදිහට එච්චර ප්‍රමාණයකට ඇපල් සහ අනිත් ග්‍රේප්ස් ඒ වගේ දේවල් ආනයනය කරන. හැබැයි පපායා සහ බනානා ලොකු ඉම්පෝර්ට් එකක් එච්චර ප්‍රමාණයක් වෙන්නේ නැහැ. මම දන්න විදිහට පොඩ්ඩක් ඒක මේ විස්තර බලන්න කොහෙන්ද ලබා ගත්තේ කියලා. මට තේරෙනවා නවදි කියන එක මේ මාකට් ඉස් ඒ කියන්නේ අපිට ලොකු ඔපෂුනිටි එකක් තියෙනවා. We have to really explore that. But at the same time එතන අපි මේ ඒ මොකද ගොඩාක් ක්‍රොප්ස් අපිට කරන්න බෑ එහෙම. දැන් අපි හිස්ටොරිකලිම ටී, රබ, කොකොනට් විතරයිනේ කරලා තියෙන්නේ, ඇන් ස්පයිසස්. එතකොට තව ක්‍රොප් එකක් දෙකක් හොයාගත්තත් ඒක ලොකු දෙයක්. තව එකක් දෙකක් කරගත්තත් ගොඩක් දේවල් කරන්න බෑ. ෆෝකස් කරලා ඒක ප්ලෑන් කරන්න පුළුවන්. මොකද ලංකාවේ එහෙම තව කරන්න පුළුවන් පැහැදිලිවම ක්‍රොප්ස් තියෙනවා. මම හිතන්නේ මම ඩොක්ටර්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා. මොකද අපි දැන් අපේ ටීම් දෙකෙනුත් ඇහුවා ඩොක්ටර්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවද යොමු කරලා. මම හිතන්නේ මේ දැන් ටීම්ස් දෙකක් විදිහට කතා කළාට ඔය ටීම්ස් දෙකම දන්නවනේ මේ දෙකම කරන්න ඕනේ කියලා නේ. අනිවාර්යයෙන්. අපි ඇත්තටම මේක ඇත්තටම ඩොක්ටර් අපි ටාගට් එකක් තිබුණේ මේන්ලි ද ටොපික් වයිස්. If we take a look at the topic we were focusing on how entrepreneurship can focus or help I think production. Yeah, that is my suggestion. Yeah. Now what you all should do is to take on entrepreneurship 100%. And the make a difference. then vela thiyenne historically vela thiyenne godak welawata ara monawakwat karanna beri aya tama entrepreneurship ekata gihilla thiyenne. Ehema kiyana eka waradi unata ehema tama ehttama godak welawata vela thiyenne. Ehema nemei wenno one. Then amerikave gattot naththam godak ratawal wala gattot hondama kattiya tama entrepreneurship ekata yanne. ඒක තමයි වෙන්න ඕනේ. මොකද ඒක තමයි most difficult එක, most challenging එක. මොකද පටන් ගත්තට idea එක තිබ්බට ඕන තරම් ideas තියෙනවා. idea එක implement කරන එක ගොඩක් අමාරුයි. ඉතින් අනිත් එක අපි දැන් මම මේ රජයේ සහ මේවා වෙන්න ඕනේ නැහැ කියලා කියනවා නෙමෙයි. මේ බලාපොරොත්තු වෙන්න එපා. ඒක අපි මේ තියෙන ප්‍රශ්න, ඒ කියන්නේ දැන් අපි cost of production වැඩි කරගෙන මේ රජයෙන් මේ import ඒවට duty දාලා මේ මේ අපේ නිෂ්පාදනය ආරක්ෂා කරන්න වෙන්න පුළුවන්.
ඒක කරන්න පුළුවන් දෙයක් සමහර තැන්වල සමහර රටවල්වලත් කරනවා සහ අපිටත් කරන්න පුළුවන්. හැබැයි ඒක ගැන කී කියා ඉන්න එපා. අර කම්පිටිටිව් ප්‍රයිස් එකට මීට් කරන්න පුළුවන් තරම් ඕන තරම් දේවල් තියෙනවා මෙහෙ හදන්න. ඒක හරි. හැමදේම බැරි වෙන්න පුළුවන්. අනිත් එක අපේ දැන් තව විශේෂ දෙයක් තමයි ලංකාවේ තියෙන විවිධ දේශගුණ මේ පොඩි රට ඇතුලේ ගොඩක් විවිධ දේශගුණික කලාප තියෙනවානේ. ඒතර මේ විවිධ දේශගුණික කලාප තුළ විවිධ වර්ග දේවල් වවන්න පුළුවන්. ඉතින් ඔය මම හිතන්නේ අපි බලන්න ඕනේ ඉස්සෙල්ලම මේ ඔය ධාන්‍ය වර්ග ටික එළවලු පළතුරු ටික ඊට පස්සේ රස කැවිලි. ඒ වගේ දේවල් අපිට මම හිතන්නේ ආර්ථිකය ලංකාව තුළ ගොඩනගන්න පුළුවන් කර්මාන්ත. අනිවාර්යෙන් ડોක්ටර්. මම හිතන්නේ මම පොඩි ප්‍රශ්නයක් යොමු කරනවා ડોක්ටර්. මේක දැන් අපි මම කල්පනා කරේ අපි කතා කරපු මම හිතන්නේ අර අපේ ටීම් බී එකෙන් යොමු වෙච්ච දෙයක් තමයි දේශීය නිෂ්පාදකයාට දේශීය ගොවියට කොහොමද අපි කම්පැනිස් විදියට කොහොමද උදව් කරන්නේ කියලා. මම හිතන්නේ ලස්සන ෆ්ලෝරා ඒක කරනවා. ඒ වගේම කොහොමද ඇත්තම වාතාවරණය අනුව රට තුළ ඇති වාතාවරණය අනුව ශ්‍රී ලංකාවේ ඇත්තම මේක සපෝට් එකක් තියනවද මේ වගේ බිස්නසස් වලින් ඇත්තටම ඔපචුනිටි එක දෙනවද ලෝකල් සප්ලයර්ස්ලට ලෝකල් වෙන්ඩර්ස්ලට ප්‍රොඩක්ෂන් වයිස් ගත්තාම අපිට මම හිතන්නේ අවශ්‍ය තරම් සහයෝගය ලැබෙන්නේ නැහැ. ඒක අපි පිළිගන්න ඕනේ. මොකද මේ මොකද මේ මේ ලෝකල් ඉන්ඩස්ට්‍රීස් සපෝට් කළා නම් රටේ ඒ එහෙම කළ යුතුයි. ඒක මම පිළිගන්නවා. සහය කළ යුතුයි. සහ ඒ අවශ්‍ය තරමට ඒක ලැබෙන්නේ නැහැ කියන එකත් අපි පිළිගන්න ඕනේ. ඒක අපි එක්ස්කියුස් එකක් විදිහට ඉන්න හොඳ නැහැ වැඩ නොකර ඉන්න. දැන් අපිට ඔන්ටර්ප්‍රිනියර්ස්ලටත් පුළුවන් ඒවට සපෝට් කරන්න. මේ තියෙන ප්‍රශ්න වලට. ඔන්ටර්ප්‍රිනර්ෂිප් කියන්නේ දැන් ඒ you have to identify a problem in the society and find solutions to that problem. That's entrepreneurship, right? And make things better. එතකොට දැන් අපි එකක් කළා. මම උදාහරණයක් කියන්නම්. දැන් ලංකාවේ greenhouse agriculture නැත්නම් protected agriculture වලට යන්නේ ප්‍රධාන සීමාවක් ප්‍රධාන බාධකයක් තමයි greenhouse වල cost එක. ඉතින් අපි නිර්මාණය කළා bamboo වලින් greenhouse එකක්. ඒකේ ඒ coupling system එකකුත් එක්ක මොකද greenhouse එකක කොටස් සම්බන්ධ කරන ක්‍රමදයක් තියෙන එකක් weld කරන එක ඒ කියන්නේ GI නා weld කරන එක නැත්නම් couplings වලින් connect කරන එක. එතකොට bamboo එහෙම connect කරන්න බෑනේ. අපි ඒක bamboo connect කරන්න coupling system එකකුත් එක bamboo greenhouse එකක් හදලා. ඉතින් ඒක ඔබතුමා සඳහන් කරපු ලහන් සඳහන් කරපු මේ ප්‍රශ්නෙකට ගොවියට තියෙන ප්‍රශ්නෙකට උදව්වා. That is also part of entrepreneurship. එතකොට දැන් ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේ ගොවියන්ට හරි රටේ ආර්ථිකය ඒ කියන්නේ නිෂ්පාදන ආර්ථිකයකට තියෙන ගැටලු වලට විසඳුම් ඒ තව එක්කෙනෙක්ට සපයන එකත් ව්‍යාපාරිකත්වයක් අනිවාර්යයෙන්. ඩොක්ටර් මට මෙහෙම ප්‍රශ්නයක් අහන්න හිතුක දැන් කී මේක කතා කරපු දෙයත් එක්ක දැන් අපි ප්‍රොඩක්ට් ස්පෙસિෆිකේෂන් එකකට යනවා නම් සම්පූර්ණයෙන්ම නිමි භාණ්ඩයක් පිටරටට අපනයනය කරනවා විනා අපිට කොටස් විදිහට අපනයනය කරන තැනකට ලංකාවේ මේ පවතින ආර්ථිකයත් එක්ක ළඟා වෙන්න අමාරු තැනකද අපි කොටස් වශයෙන් මට තේරුණේ ඒක. අපි හිතමු අපි තැඹිලි අපනයනය කරනවා. අපි නිමි භාණ්ඩයක් විදිහට තැඹිලි අපි ප්‍රොඩක්ට් එකක් නිර්මාණය කරලා බීමක් පානයක් විදිහට අපනයනය කරනවා විනා අපිට වෙනත් ඕල්ටර්නේටිව් එකක් විදිහට අපිට කොටස් කරලා ප්‍රොසෙස් එකක් විදිහට. ඔව්. නෑ ප්‍රොසෙස් එකක් විදිහට යවන්නත් පුළුවන්. මේ හැබැයි ඒකේ ප්‍රොසෙස් එකකදී වැලියු කොහොම හරි දැන් වැලියු ඇඩිෂන් එකක් නෙවෙන්න ඕනේ. සමහරට දැන් අපි ඒක ටින් කරලා හරි කෑන් කරලා හරි යවනවට වඩා ඒකේ වැලියු එකක් තියෙන්න පුළුවන් තැඹිලි විදිහට ෆ්‍රෙෂ් ව පාවිච්චි කරන එකේ. ඉතින් ඒක මම හිතන්නේ ඒක ඩිස්කරේජ් කරන්න ඕන දෙයක් නෙමෙයි. හැබැයි බේස් එක වෙන්න ඕනේ අපි කොහොමද වැලියු ඇඩිෂන් කරන්න කියන එකයි. නේ මේ වැලියු ඇඩිෂන් එක තමයි මම හිතන්නේ අපේ ફોකස් එක වෙන්න ඕනේ. අපේ ඇග්‍රිකල්චර් ප්‍රොඩියුස් වලටයි අපේ එක්ස්පෝර්ට් කරන ප්‍රොඩක්ට්ස් වලට දැන් ගාමන්ට්ස් වලට උනත් අපි මේ බ්‍රෑන්ඩ්ස් හදාගත්තා නම් බ්‍රෑන්ඩ් එකනේ අන්තිමට දැන් ඇමරිකාවේ බ්‍රෑන්ඩ් එක හොයනවා ඊට වැඩි අපි මේ මැනුෆැක්චර් කරලා ඔක්කොම හංසලා කරන එකට වඩා ඒ ට්‍රේඩින් කරන කට්ටිය හොයනවා ඊට වැඩි මොකද because of the brand අපි බලන්න ඕනේ බ්‍රෑන්ඩ් හදන එක ඒකම ඒ කියන්නේ ලෝකල් බ්‍රෑන්ඩ්ස් and international brands හදන එක තමයි මම හිතන්නේ ඊළඟ ස්ටෙප් එක ඒ කියන්නේ ප්‍රොඩක්ටිවිටි වැඩි කරලා cost of production අඩු කරලා quality එක improve කරලා බ්‍රෑන්ඩ්ස් හදන්න ඔය ටික කළා නම් දිනුම් අපි අනිවාර්යෙන් මම හිතන්නේ හිරන්නේ අපි ගොඩක් දේවල් අද අපි කතා කළා හිරන්නේ දැන් අපි අපි මම හිතන්නේ අවසාන
වාගේ ඉන්නේ අතරම. නහන් අපි කණ්ඩායම් දෙකත් එක්ක සාකච්ඡා කරා මේ මාතෘකාව සම්බන්ධයෙන්. ඒ වගේම තමයි අද අපි විශේෂයෙන්ම ස්තුතියක් පිරිනමන්න ඕනේ අපිත් එක්ක විශේෂයෙන්ම එකතු වෙච්ච විශේෂ සම්පත්දායකත්වයට අපි ડોක්ටර්ට විශේෂ ස්තුතියක් පිරිනමමු. Exactly. Thank you very much doctor because it's not just about how the youth involvement is there but we need an expert idea because you have been working in this industry and Lassana Flora and your company the group of companies has been contributing for Sri Lanka and thank you for that as well thank for you. Your contribution towards our program and also our country once again thank you very much doctor thank you. And thank you very much Lassana Flora for actually contributing towards our economy and also the final thanks goes to the both of our teams team A Tuhan and Nawud and our team and team B likewise we discussed about how entrepreneurship and also how the economy can be based upon how we can export things and also the imported products in our economy how can we substitute this how can we produce it within Sri Lanka there was discussions arguments and also insights by our guest speaker thank you very much for joining with this week's episode hope to see you in another episode with Charna TV Sitala Itala this is Charna TV